Sebab dewasa ke, sebab dewasa nak kapi berhaspati dengan orang sebenarnya. Patangan wela, apa ibu orang ke? Sebab dewasa, sebab dewasa nak. Mem, dewasa tiket gevi lagi hilang. Aurud dat gevi lainu mem November masa apa ini? Komunat mem dewasin dewasa ni apa? Monohari dekat lesu ini. Nih, dewasin dewasa lesu. No, eva game mem jiwite. Tika kalak tisi api salah sub kerla tiennya deh balut tuh, namun thema dewasa aku mau patangkan aku teh dewasa tamai, honda mau dewasa, teh dewasa tamai mage dewasa, ada dewasa wasa nawa mahat tek tienni, eva ke bishwa seking api teh dewasa tu muna dina puluan kama tienna, na, eda dewasa tapi teh loko jagrahan ya kelabagan na puluan narmi, jiwite loko dekmak tienna wenna puluan, ni ana atare, e dewasa tu saarat ko muna dina tapi teh puluan surang ini. Sundur horaving api denik bala perutuing inno thama. Dan itu ikhnik api tek inno. Ya kau matilah tu ada kerana bukan pilihan tu ada kerana kini kila api halat tino. Api egan itu awak kata agam gudat dia. Mak dekian ni agen. Oh api api tu agen aik yang nanti aku obat itu kerana ini moonai rupe. Eh headeru, eh sorang ke apa pilih bela, obat dana, obat terhirno, mekale, emang netang apekale niujan yang kerana, bohuma, janapri bohuma tharuna, thaman ke, daya katuin thaman ke, upari mekaran, saya hina wesen saha. Bohuma karsni. Bohuma karsni, aha. Kene kute api aradana kala, kene kute wisrak tarangkila hite iye nika, wiswa subuh desna. Aibun subuh desna. Wiswa kodi kar. Api me. Eh, apa tu putu itu umar ya, evi kila balapur itu yang inno me, antara mak kereta bekerja mohon deh lah kila, sama ya pergi dengan agan nanti kene balamu kamaknya, itu aikmani umar ya kila pergi swasta kerum. Adat makita ni, bishwa gak pernah mondi sore ini dalam batanggaran bolu. Nih tu bishwa, bolu angga pernah mula ini dalam ayan ada kata bah. Mungkin kita ada api mulim patangga mana itu? Baik, adim patangga. Baik, adim patangga. Adim. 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 Ha, ini adim patangga. Adem adem mulut yang nol. Adem adem dah. Adem adem dah. Adem adem dah. Saya ni hari ini adim patangga. Bishwa me, ada surangi podi podi udah ukara apa ke? Nih dah. Pilih bela itu lasan itu head itu, akarshan itu, velawat itu, kalat itu, velawat, berdekaran kayak macam itu bishwa. Monahari balaparu tuh kekane me, setre itu, aditya nanti. Me honda mah kahle itu kevin bishwa. Mama orang, saya kibo lagi. Kita ni kamera dia, makai jiwiti patang katte dani dang, agi nak makai jiwiti kau teri alasan yang kena kang, honda muda sama. Saya makai honda itu tinggi, meh mai di, honda mai kile itu thari, itu me me kahle kile itu, jiwiti ting hamadam inde kan, kucar de muna de muna, nenek, mana me hamadam muna honda thai, kile itu la, hisar agen honda itu nama na, ay jiwiti ting sarwa prakara mu sarata kerjaan bulu. Deng ni, arah surang kita dawasin dawas ekaruk ekatukar agat tu honda tiga ekatukar la ademetan dawat pasi. Ada honda mana dawas awak ini gina puteka kau tienno ani. Etika tekatukar la belu amishu mei jiwiti honda makal ida. Mang itu ramah mai tawa israhat demi mei ne pilih velat ma hari ramu giot mei diri giot. Kerjaan tu bulang mulut. Tawa israhat tawa sunder ebei. Ebei ting abu gamane pasir la belu amu santosai. Goda. Eh hitap ini dia, apa ini dia, dengin ini dia, udah santosai, arah aku lagi bela orang, kalau orang berada kat luar lah, mungkin suatu hari lagi ni, ni hendak itu dia yang piting inna. Eh, dia yang piting inna lebih ni, dia yang piting ini bata orang ni lebih cehi. Kita, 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 tak tahu tak kerana tu apa tu, bishagena kata kerana ni.
ඒ සිටුේෂන් එක නිසා තමයි මම හිතන්නේ මේ විදිහට විශ්ව හැදෙන්නේ නැත්තේ විශ්ව කොඩිකාර කියන මේ තරුණයා ගොඩනැගෙන්නේ නැත්තේ මේ මතින් ඔව් මොකද මගේ තාත්තා පදිංචි කොඩිකාර ඉතින් එතුමාගේ මම එතුමාගේ මට ලැබුණ ආවාද උපදේශ හින්දා තමයි අද මම මෙතන ඉන්නේ නැත්තම් සමායිට මමත් ඇවිල්ලා ඔහෙ කැපිලා යන කෙනෙක් වෙන්න පුළුවන් මොකද එතුමා මට හැමතිස්සෙම කිව්ව එකම දෙයයි මොන දෙයකටත් කලින් වෙලාවට වැඩ කටයුතු කරන්න ඒක තමයි වැදගත් අනිත් එක කාගේවත් හිතරිත් දන්නේ නැව කවදාවත් දෙයක් කරන්න කලින් දෙපාරක් හිතන්න හැමදේම ඒක තමයි තියෙන්නේ ඉතින් අද විශ්ව ඇත්තටම ක්ෂේත්‍රයට එන්නේ තාත්තා දැකලාද තාත්තා කියලාද තාත්තා දීපු අවස්ථාව වලින්ද නැත්නම් විශ්ව හොයාගෙන විශ්වට හිතලාද නෑ මගේ ලොකුම ආසාවක් තිබුණේ පොඩි කාලේ මනේ මම පළින්දම තාත්තගේ චිත්‍රපටයක රඟපාන්නේ නෝනල්ලන්දුනේ චිත්‍රපටයේ සුමිතුරු චිත්‍රපටයේ ඒ දෙකේම මම කරන්නේ රංජන රාමනායක මහත්මයාගේ කුඩා කාලේ චරිතය කරන්න. ඉතින් මට ඒ කාලේ ආසාවක් තිබිලා ඊට පස්සේ මම ඒ ගමේ ඉස්කෝලේ යන කාලේ ඒ එකේ ඉඳන් හතර වසර දෙනකම් ගොඩමුන්න විද්‍යාලේ. ඊට පස්සේ මම යන්නේ ධර්මරාජ මහනුවර ධර්මරාජට යනවා උසස් පෙළ දක්වා. එතනදී මට හිතෙනවා එතනදී මට එකම දේ මොකද මම ගොඩක් ඉස්කෝලේ ඇතුළත ගොඩක් මම කරේ කෙඩිටින් බෑන් ගහපේ. ඉතින් මට එතනදී මට හිතෙන එකම දේ තමයි හමු එයා ෆෝස් එකට ගියා නම් හොඳයි කියලා තමයි ගුවන් හමුදාවට. ඉතින් ඒකත් එක්ක මම ගොඩක් මම හරි ආසාවෙන් හිටියා. මොකද ඒ මම ගුවන් හමුදාවට කැමති වෙන්නේ කිට් එකේ දින කලයකට. ඒක බූට් දාන්න බෑන් එකට යන ඉතින් මම ඒකයි ඉතින් බූට් දාන්න ඒ බෙරට් එකද ඉතින් ඒ ආසාවට. ඉතින් ඒක එතනදී මට ඊපස්සේ හැම දෙයකින් මම අයින් වෙලා උසස් පෙළ ඉවර කරලා පාසල් ජීවිතේ නිමා කරාට පස්සේ මට හිතෙනවා මට කලාවට ගියා නම් හොඳයි කියලා හිතුවා. ආසාවක් ආවා. ඊට පස්සේ තාත්තට මම කිව්වම තාත්තා කිව්වා මෙහෙමයි මම ඉන්න හින්දා එන්න එපා. මම කරන තාත්තා කරපු දේ මමත් කරනවා කියන තැනට ආයෙන්න එපා. වාට කැමති දේවල් කරන්න කියලා. ඊට පස්සේ මම කිව්වා නෑ මම කැමති ඒකට කියලා. මම ඊපස්සේ මම තාත්තට ගියා වහමුදායන කතා කියන මොකද තාත්තා ජීවිතේ ගෙඩි දෙන්නේ නෑ මට. ඊට පස්සේ මේ මම ආවට පස්සේ තාත්තමට කිව්ව එකම දෙයයි අපෝ ඊට පස්සේ දෙන කතාවේදී කල්පනා කරන්න මේ ශේත්‍රයට එන්න පුළුවන් එන්න ලේසි යන්න ලේසි හැබැයි රැඳෙන්න අමාරුයි පුළුවන් නම් ඉඳලා පෙන්නන්න කියලා. ඉතින් ඒත් තාත්තා මුකුත් කරේ නැහැ. ඉතින් එයාට තාත්තා ලොකු උනන්දුවක් උන්නේ කියනවා මුකුත් කරන්නේ නැහැ. ඊට පස්සේ එච්.ආර්. ජෝතිබල මහත්මයාගේ චිත්‍රපටය කරන්න ලෑස්ති වෙද්දී ඉතින් මමත් හිතුවේ ජීවිතේ මට අවස්ථාව ලැබෙයි කියලා. ගාමිණී සමරසිංහ මහත්මයා තමයි එතකොට හිටපු සරසය පත්‍රය කත්තු. එතුමා තමයි කියලා තිබුණේ විශ්ව පොඩිකාරව අරගන්නේ කියලා මේ චරිතය. ඉතින් එතකොට එදා චිත්‍රපටය මේ අධ්‍යක්ෂණය කරේ රෝහිත් සිල්වා මහත්මයා. ඉතින් එතුමාත් මට ලොකු ගුරුවරයෙක් වගේ හැමදේම මට කරා. ඉතින් එතකොට මගේ පාසල් ජීවිතේ මම රංගනය හදාරද්දී මගේ ගුරුවරයා වුණේ රංජිත් රාජපක්ෂ සර්. අද එතුමා විද්‍යාර්ථ විද්‍යාලයේ විදුහල්පතිතුමා. ඊට පස්සේ ඊට අමතරව මම එළියට ආවට පස්සේ දෙවෙනිට මම ගාමිණී සිල්වා මහත්මයාගෙන් ටික කාලයක් සුදර්ශීන් එතුමාගෙන් මට ටික කාලයක් රංගනය හදාරනවා. ඊට පස්සේ දීර්ඝ කාලයක් රංගනය හදාරන්නේ අවුරුදු 3ක් වෙන කාලයක් මහේන්ද්‍ර පෙරේරා මහත්මයාගෙන්. එතුමාගෙන් තමයි අදටත් මම ආවාද උපදෙස් ගන්න රංගනය ගැන ලොකු අයියාගෙන් හරිදම. ඉතින් ඒ වගේ තමයි ශේෂ්ඨ දෙන්නේ. ඊට පස්සේ තමයි තාත්තා එහරා තමයි රයිට් හරි එනම් යන්න කියලා අරව අවවාද දෙන්නේ. එන්ඩලේසි රැඳෙන්න අමාරුයි ඉඳලා පෙන්නන්න ඉන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ අවවාද ටික කියලා මිනිස්සුත් එක්ක හොඳින් හිටියෝ කියලා. මොකද තාත්තාමට හැමතිස්සෙම කියන්නේ මගේ අත්මගතිකයි මට මම සමහරලාට එළියේ බහැලා විදිද්දි ටවුන් එකේ මැද්දි ෆෝ කෝල් එකක් ආව මම කෝල් එකේ ඉද්දි මගේ තාත්තා මට දෙන කියන්නේ හැමතිස්සෙම මට බයිනෝ ගොඩක් බයිනෝ. මොකද කෝල් එකේ ඉන්න එපා රසිකයෝ කැමති ඔයාලට කතා කරන්න. එතකොට රසිකයෝ වාට ලං කෝල් එකකදී ඒගොල්ලෝ ආවට ඩිස්ටර්බ් කරන්නේ. එතකොට ඒ ඩිස්ටර්බ් කරන්නේ නැති එකේදී ඔයත් කෝල් එකේ ඉන්නවා වැඩි. ඊට පස්සේ ඒගොල්ලෝ හිතන්නේ රයිට් මේ මිනිස්සයා බොරුවට මේ කෝල් එකේ ඉන්නේ අපිත් එක්ක කතා ගන්න තියෙන අකමැත්තට කියලා හිතන්නේ. ඉතින් මම මෙතනදී නිවැරදි ගන්න ගියාම තාත්තා එක පිළිගන්න කැමති වුණ නැහැ. නෑ ඒක වැරදියි කියලා. එහෙම කවුරුත් අකමැති නෑ කතා කරන්න. ඔව්. උපේක්ෂික එහෙම හිතන්න එපා. විශ්ව ඒ නිසා ඔයා වැඩි වෙලා මේ ෆෝන් එකේ තියන්න කැමති නෑ. 256 1610 අපේ දුරකථන අංකය මතක් කරනවා www.roopani.lk/facebook අපේ ෆෑන් පේජ් එකට ගිහිල්ලා අද විශ්වත් එක්ක කතා කරන්න පුළුවන් ඉන්නවා. උපේක්ෂික කෑගල්ලේ කතා කරමු. සුබදේශන. සුබදේශන. විශ්වයි කොහොමද ආද? හොඳින් ඉන්නවා නංගි. අපි ගොඩක් ආදරේ කරන සංගමිත් එක්කයා හයි බොහෝ සුදු එතම
වර්තමාන මේ ඒ ටෙලි නාට්‍ය සිනමාවට ඔයාලා වගේ අය ගොඩක් අවශ්‍ය වෙනවා ඉදිරියට මේක පවත්වාගෙන යන්න මේ ඉතින් මොනවද ඔයාලා ඉදිරියට කටයුතු ඉදිරියට කටයුතු කීපයක්ම තියෙනවා මේ 17 වෙනිදාට චිත්‍රපටයක් එන්න තියෙනවා සුන්ලී ෆර්නැන්ඩෝ මහත්මයාගේ සුදේශ් වසන්ත පීරිස් මහත්මයා අධ්‍යක්ෂණය කරපු එකක් අපේ විජයරත්න මහත්මයා අන්තිමේටම මේ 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 විජයන්සිරි මහත්මයා අන්තිමේටම රංගබාබු චිත්‍රපටයක් පිට එක්ක ඉතින් එතුමාගේ චිත්‍රපටය එන්න තියෙනවා ඉතින් ඒ වැඩ කටයුතු තියෙනවා ඊට අමතරව තව නාටකයක් එන්න තියෙනවා ඉස්සරහට ජනවාරි පෙබරවාරි ඒ කාලය තුල එනකම් බලන්නේ දැන් නෑ ඉන්නවනේ දැන් මේ කොමන්නේ ඒවත් එනවා ඒවත් එනවා දැනටත් එකක් යනවා හරි බොහොම ස්තුතියි රේෂිකා අපිට ඔව් කතා කරාට මේ විශ්ව මහේන්ද්‍රයයන් තමයි ඉගෙන ගන්න නැත්තේ කියලා මට මුලින්ම හිතුණා මොකද මහේන්ද්‍රය ආශ්‍රය කරන ගොඩක් දෙනෙක් එකතු කරගන්න කැලලක් තියෙනවා විශ්ව මොකද්ද ලොකු අයියා කෙනෙක් ලොකු අයියා මහේන්ද්‍රය ඕන කෙනෙකුට දෙන්නේ ලොකු අයියාට තමයි හැමෝගෙම ලොකු අයියා ඇත්තම මේ මහේන්ද්‍රයලා වගේ හරි ඇත්තම මේ දක්ෂතාවය ඒකාතකින් ඉහතමානීකම තවාතකින් සරල බව තවාතකින් මේ පරපුරත් එක්ක ගැවසෙනකොට විශ්ව ඇත්තම මොනවද දැනෙන්නේ පළවෙනිම කියන්න තියෙන එකම දේ තමයි මං වගේ පුද්ගලෙක් එතුමා වගේ කෙනෙක්ගෙන් ගුරුහරුකම් ලබන්න මම ගොඩක් පින් කරලා දිනවන පළවෙනි එක. ඊට පස්සේ ගුරු ගෝල සම්බන්ධයෙන් එහාට හලෝ ලොකු අය කොහොමද ඔයා මේ කාලා දින්නේ කියලා මම නුවර ගිල්ලෙද්දි මොන හරි අරන් ඇවිල්ලා ඔයා මං ගොඩක් කරලා අලිගඩ බෙර දින කාලා අලිගඩ බෙර ගාලා අයියා කන්නෝ කියලා දෙනවා. එහෙම දෙයක් කරන්න හරි ළඟට ගෙන අපෝනේ කවාරේ නුවරින් ඉඳන් නේදාවේ අපි දෙන්නම තක් ඉන්නේ දෙනකොට එහෙම දෙයක් කරන්න හරි මම ගොඩක් පින් කරලා තියෙන්න ඕනේ එතුමත් එක්ක එහෙම ඉන්න. ඉතින් මම හැමදෙසෙම හිතන්නේ එකයි මම ගොඩක් සන්තෝෂ වෙන්නන්නේ එතනදී මම ආපු ගමනේ ඒ ආශ්‍රය කරපු ඒ ආශ්‍රය ගන්න ලැබුණ සහගුරුවරුකම් ගන්න ලැබුණ ඒ අධ්‍යක්ෂකවරු මගේ ගුරුවරයා සහ අධ්‍යක්ෂකවරු හැම කෙනෙක්ම නිෂ්පාදකවරු ඒ මම ගොඩක් හරි ආස කරන දෙයක්. ඉතින් බොහොම සන්තෝසයි මහේන්ද්‍ර පෙර මහත්මයා වගේ කෙනෙක්ගෙන් ඉගෙන ගන්න ලැබුණ එක සහ එතුමාව අදටත් ආශ්‍රය කරලා ඉන්න ලැබුණ එක ගොඩක් සන්තෝසයි. තව ලොකු අය කෙනෙක් ඉන්නවා විශ්වයට. කවුද? බිමල් ජයතුමා. බිමල් අය මේ සෑහෙන වෙනස්කම් කරනවා නේද? ස්වරූපෙට එම. බිමල් අය තමයි ලොකු මහණිය පරිවාර හානිය නෙවෙයි ගැත්තරම කියනවා නම් ඒක. ඒක හරි. මොකද අනුරුද්ධ ජයසිංහ මහත්මයාගේ චිත්‍රපටය තමයි මම දෙවියට කරන්නේ. මම වර්ක්ෂොප් යන කාලේ ඉතින් ඒ දවස්වල කරගෙනදී දවසක් අපි තනකට ගැලලා මේ කතා කරද්දී අනුරුද්ධගේ බිමල්ලයි මෙහෙම ඉස්සරහා ඉන්නවා. මම මේ පැත්තේ තාත්තා හිටියා මෙතන මම තාත්තා හිටිනේ මම විතරයි හිටියේ. ඊට පස්සේ දැන් අනුරුද්ධයා මට විස්තරය කියනවා මේ විශ්ව මේ කැරක්ටර් එක මේ විදිහට විස්තර කරද්දී අනුරුද්ධ දැන් මම බිමල්ලයා මම ගොඩක් ආදරය කරන චරිතයක්. ඉතින් බිමල්ලයා මයිද බලාගෙන මෙහෙම කරන් ඉන්නවා. රයිනෝ දැන් මම දැන් බිමල් දෙය බලන හිනා වෙනවා. බිමල් ඉන්නේ එකම එකක කොණ්ඩේ බලනවා මූණ බලනවා ආයෙ හොම හිටියේ. ඊට පස්සේ ටික වෙලාවකින් අනුරුද්ද එනවා. එහෙනම් අපි ඒ විදිහට මේවා කරමු කියලා ඉද්දී බිමල් ළඟ වෙලා කරා ආංගි කැබිනේ සාර්ථක කරා මේව කරා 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 මොකද්ද හරිද කිව්වා. පස්සේ කියලා දෙන්නේ ඔන්නේ උන කබලා අඩු කරලා ටින්ට් කරලා කරලාම කියලා කියලා දෙන්නේ. ඊට පස්සේ මම කොහොම හරි බොම්බ සාරෝස ෆිල්ම් එකේ මාව එක්කන් ගියා සලෝන් එකට. මම ඉතින් ගියා මල්ලියෝ මින්නේ ගිහුවා. ඉතින් මම කොණ්ඩෙ මේවා වගේ නේ කොණ්ඩේ කැපුවා කොණ්ඩේ ටින්ට් කරා ස්ට්‍රේට් කරා ඇහුවෙත් නැද්ද මට කට උතර නැ. ඊට පස්සේ ආවන පස්සේ බිමල් අයියා ඊට පස්සේ කිව්වා මෙහෙමයි ඉතින් ඔයා කැමති ස්ටයිල් එක වෙන්න පුළුවන් හැබැයි මේ කැරක්ටර් එක වාට දැන් තවත් යම් කිසි يعني ඒ කරන ඒ ස්වරූපයෙන් වෙනස් වීමත් චූටි සපෝට් එකක් වෙන කැරක්ටර් එක ගොඩනගා ගන්න කියන්නේ. ඇත්ත එදා එතුමා කරපු දේ ඒක ගොඩක් මම ස්තුතියන් දෙනවා. ඔවුන් සුදි විමලයි. ඔව් තව කවුරුරි දැක්ක මොනාර විශ්වර කරන්න කැමති ඒවට ප්‍රශ්නයක් නෑ. නෑ දැන් ඔය ඔක්කොම ටික කරලා ඔය ඔක්කොම ටික කරලා කන්නාඩියෙන් මූණත් එක්ක ඔළුව බලව නිකන් මොකද හිතුනේ ඒක. ඒක මට සාමාන්‍යයෙන් ලෙඩක් තියෙනවා මේ කොණ්ඩේ ඔළුවට අත දීපු ගමන් ඒ නිින්ද යනවා. ආ නිදාගෙන ඉඳී අර වෙලාවට. අර කොණ්ඩේ දැන් මේ කපද්දි මම නිින්දියා. ඊට පස්සේ මම හොඳ නිින්දක් පැය දෙකක් විතර හොඳ නිින්දක් ගහ. හරි මේ කිව්වම මම නැගිට්ටා මොකද? මම මම්බල දැන් ගෙදර යන්නේ කොහොමද කියලා. මට මාව අඳුර ගන්න බැරි දා. ඉතින් තාත්තගේ ප්‍රතිචාර කොහොමද ඒක? තාත්තගේ ප්‍රතිචාර තාත්තා ඉගෙන මෙහෙමයි මගේ තාත්ති ඉගෙන අර මගේ තාත්තා කැමති නැහැ. තාත්තා කිල් දින ඕන දෙයක් කරන්න තමන්ට ගැළපෙන දෙයක්. තමන්ට ගැළපෙන ස්ටයිල් එකක් කරන්න කිලි ඉතින්
මට ගැළපෙනවා වෙන්න පුළුවන් ඒත් අර අපි මම ඉන්න මම පොඩි කාලේ ඉඳන් හිටපු විදිහත් එක්ක ඒක තාත්තා පොඩ්ඩක් අමාරු තාත්තා දකින්නම වේවි ඉතින් තාත්තා මුණ බැලුවේ නැද්ද තාත්තා බැලුවේ නැහැ මුණ තාත්තා අම්මට කතා කරලා දිනේ මට මූත් එක එක කාමරේ ඉඳා ගන්න බැ මගේ පේෂර් එක දකින්න මූත් එක ඔන්න බිමලය කරපු වැඩක් නේ මේ ඉන්නේ විශ්ව තමයි නබ්බේ නිෂ්පාදක තුමා ආයෝ සුළුව ගෙනාවා ඒක ඒක තමයි සම්පත් අපිට ටග් ගාලා ඒක දුන්නා ඕක තමයි ඔය ෆොටෝ එක දකලා තමයි තාත්තා ඇදෙන් බිමට දාලා කාමරෙන් එළිවෙන්නේ එහෙම කිව්වනම් හරිද හරිද හරි විශ්වාවේ සින්දුවක් කියවුනේ හරි ඒ ඉතින් එක එක පැතිවල විවිධ දක්ෂතා වෙන්න නිසා විවිධ දක්ෂතා වෙන්නේ ඔව් අපි මේ දක්ෂතාවත් බලමු gosune ella pan alu gosune ella pan katu imbule ap ella pan Kemor di mai, yukti udesa kemor di mai, dangga gele met, ap sem kalapau mukwa dambi, ekku nasen kan, danyo suhasa taw upadin bau. Gosune ella pan, alu gosune ella pan, katu imbule ap ella pan. රහිව අවියස වන්නේ වරදට එරෙහිව අවියස වන්නේ රටකට දැයකට හිත ඇති මිනිසුන් ශාන්තිවාද තපස් රකින්නේ පිට කොඳු බිඳගත් ඔල මොල නිවට Katu imbule ap ella pan. නෑ නේ නිකන් විශ්ව සින්දු කියන්න පටන් ගන්නකොට අපිට එල්ලෙන්න වෙයි වගේ නෑ නේද? එහෙම නෑ මම නිකන් බලන් හිටියේ මේ මනෝජ් අර විෂුවල් එක දිහා මම බලන් ඉන්නකොට මට නිකන් දැන් හිතේ කෙලින්ම විජේ කුමාරතුංග මහතාගේ පෙනුමත් එක්ක හඬත් ඒ විදිහට මිහිරිලාද කියලා මම එහෙම එකක් හිතුණා. ඔව් ඒක කීට කිට්ටු සරයක් නේද? කොණ්ඩේ පෙනුමක් එහෙම එකක් වෙලී තින්නේද මම? ඒක තමයි. අපි ආදිනේ හිතුවා. බිමල්ලාගේ හානි කරපු එක නෙමෙයි මේ කොණ්ඩේ මං කිව්වේ. අර නික වෙනම මොකද්ද කරලා ආවේ නේ ඔයාව. ඔහරට අව සම්බෙත් මුලා. සම්බෙත්. මේ විශ්ව. ඔව්. දැන් අර තාත්තා මුලින් අවස්ථා දුන්න තමයි. නමුත් ඊට වඩා අර තාත්තා උපදෙස් ටිකක් දීලා ඉස්සරහට එන්න පාර හැදුව ගමන ගැන විශ්ව කතා කරානේ. ඔව්. දැන් මේ ඉස්සරහට චිත්‍රපටියුත් එළියට එන්න නියමිතව. දැන්
ඔය ගමන කොහොම හරි ඇවිල්ලා මේ දවස්වල විශ්ව ගොඩක් දකින්නවනේ ගොඩක් දෙනෙක් කැමති ගොඩක් දෙනෙක් ආදරය කරනවා ගොඩක් දෙනෙක් මනෝවද දකින්නවා ජනප්‍රියම නමකට ඔව් පත් වුණා ඒ අභිමානයක් තියෙනවා මේ එකම නිකන් දකින්නවා වැඩි පේනවා වැඩි කියලා හිතනවාද විශ්ව එතන ටෙනර් යා මන් දුර ගියා වැඩි වෙයි නෑ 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 මේ මෙහෙමයි ජනප්‍රිය කියන්නේ මනුස්ස රසික ජනතාවගේ ජන ප්‍රසාදයට පත්වීම එක මගේ තාත්තා මට පැහැදිලි කරේ ජනප්‍රිය වෙන්න අද ඇවිල්ලා හෙට බෑ අපි හොඳ කරලා ජනප්‍රිය වෙන්න ඕනේ බොහොම අමාරු ජනප්‍රිය වෙන්න මතක ගරන් දෙන්න ඕනේ ඔව් මතක ගරන් දෙන්න ඕනේ අපි මතක ගරන් දෙන්න දේවල් කරන්න ඕනේ හැබැයි ප්‍රසිද්ධ වෙන්න මම අද මොකක් හරි හොරකමක් කරත් අද මම නරක විදිහට මොකක් හරි තැනක හැසිරුණත් මට හෙට ප්‍රසිද්ධ වෙන්න පුළුවන්. හරි. අපි ඒ ප්‍රසිද්ධ වෙන රහස කතා කරන විශ්ව වේලාවට වැඩ කරනවනේ අපි. ඔව්. හොඳයි අපි නැවතත් විශ්ව කොලිකාරත් එක්ක රහස වෙන දානකසෙන්ට අවිල්ල. විශ්වත මොනවද කී කී කියන්නේ. මතකයිද? අපිට ඕන මතක් කරන්න. විශ්ව අපි තේක බොන ගම මතක් කරගන්න පුළුවන්. ඒක වට මතක් කරන්න දෙන්න. මම අද විශ්ව කටින් මිල්ලුවනේ තේක. සාමාන්‍ය ඊට කලින් දෙනවා හොඳයි ඒක ඉල්ලුකින්ද දෙන්නේ නැත්නම් කයිද කියලා එක අමතක කරා කියලා එක අමතක කරා මේ දුරකතනෙන් අපිත් එක කෙනෙක් සම්බන්ධ වෙනවා සුබ දැසනක් තේබුණ ගම සුබ දැසනක් මට ශ්‍රේයර කතා කරන්න ඕනේ ඔව් දැන් ටීවී එක දාපු ගමන් අම්මා ආවා අම්මා කියනවා මේ අද නිකන් හඳ පායල වගේ රූපවාහිනියට හරි ආසයි අපි ඔක්කොම මේ ශ්‍රේයර අන්තයෙන් වෙයිද ප්‍රතිචාර ලැබෙනකොට විශ්ව අපි ගෙදරවත් කියන්නේ විශ අපි මතක් කර කර හිටියේ අර මේ ජනප්‍රියත්වය කියන එක නේද? ඔව්. මේකත් අමුතුයි. ඉතින් යනවා හරි. මේ මල පොඩ්ඩක් හරියටම කතාව මොකද කියන්නේ? ඕ නෑ. මගින් නෙවතුත් ඕක වෙනවම ඒක තමයි. නෑ නෑ මේ ටිකක් වැඩිපුර පේනවා වැඩිද කියන ඒ ප්‍රශ්نين ආවා ඊට පස්සේ. මෙහෙමයි. එහෙම ජනප්‍රිය වෙනක ලේසි නෑ කියලා. මම අර අර මේ මං ගේ ජනප්‍රිය වෙන්න අමාරු කියලා ප්‍රසිද්ධ වෙන්න පුළුවන්. වැඩි කතා කර කර යන්න අපිට. ඕ. ප්‍රසිද්ධ වෙන්න පුළුවන් ඕන දෙයක් කරලා. හැබැයි අර මං කියාගෙන ආවේ ජනප්‍රිය වෙන්න වාසනාව තියෙන්නත් ඕන. ඒක හැමෝටම පිටින්න්නේ නැහැ. මං කියන්නේ මටත් ඒක පිටිලා නැහැ. මම කියන්නේ නැහැ දැන් මේ සම්මානයක් සම්මානමට ලැබිලා තියෙනවා. හැබැයි මම ජනප්‍රියයි කියලා මම තාමත් විශ්වාස කරන්නේ. මම දැකපු ජනප්‍රියත්වය මම දැකපු කියන්නේ මම ටීවී එකෙන් දැකපු. දැන් මම ඒක උඩිපදිලත් නැහැ. ඒ ජනප්‍රියත්වය මම දැකලා තියෙන්නේ එච්.ආර්. ජෝතිපාල මහත්මයාටයි විජේ කුමාරතුංග මහත්මයාටයි. සහගාමි වුණසක මහත්මය. එතකොට එතුමන්ලගේ ඒ තියෙන ජනප්‍රියත්වය ඒක ජනප්‍රියත්වය. විශ්වලගේ ගෙදර දිනන පසුවිමත් එක්ක ඒව වැඩිපුර කතා වෙනවත් ඇතිනේ. කතා වෙනවත් ඒක ගොඩක් කතා වෙනවා මොකද මගේ තාත්තා ගොඩාක් හිතවත් විජේ මහත්මයත් එක්ක එච්.ආර්. ජෝතිපාල මහත්මයත් එක්ක. ඒ හින්දා ඒ වගේ මම කියන්න ඕන අර හැම තිස්සෙම දකින්නවයි කියන එකේ එකක් තියෙනවා. දැන් මම මතක හැටියට 2010 ඉඳන් වගේ එක දිගට අනිවාර්යෙන්ම අවුරුද්ද පුරාම ආව දකින්නවා. ඉතින් මම විශ්වාස කරනවා එහෙම මගේ ප්‍රේක්ෂකයෝ මට ආදරය කරන සහ ටෙලි නාට්‍ය වලට ආදරය කරන ප්‍රේක්ෂකයෝ එහෙම දකින්නත් ආසයි. අර මේ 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 සම්බන්ධන දැකලා එපා වෙන අවස්ථාවල ඇද්දී මර වාසනාව දිනනවා නම් එහෙම වෙන්නේ නැහැ. නෑ එපා. කීරවත් එපා වෙන්නේ නැත්නම් හඳ පායලා වගේ කියලා මෙහෙම ප්‍රතිචාර වෙනවා. ඒක තමයි මාත් කියන්නේ නේද? තාම එමතුමක් තියෙනවා. සුබ දැසනක්. තුම් ගලාගෙන එනවා. හෙලෝ. සුබ දැසනක්. හෙලෝ සුබ දැසනක්. සුබකොඩි කාට කතා කරන්න පුළුවන්ද? කියන්න කොහොමද? ඔව් හොඳයි. මං ආශිම කරන නළුවේ පුතා ඔයා. බොහොම සුදි අන්ටි. ඔයාගේ ඉතිරි වැඩ කටයුතු කොහොමද? දෙසැම්බර් ජනවාරි පෙබ්‍රවාරි කොයි කාලේ ඇතුළත ටෙලිනාට්‍ය දෙකක් එන්න තියෙනවා. ඊට අමතරව මේ 17 වෙනිදාට 64 මායම් කියලා චිත්‍රපටයක් එන්න තියෙනවා. 19 වෙනිදා රිලීස් වෙන්නේ චිත්‍රපටය.
විශ්ව 17 වෙනිද 64 මායම් එනවා නේද? ඔව්. මගේ නෙවෙයි චිත්‍රපටයක්. 64 මායම් වලට අවු වෙලා තියෙනවා විශ්ව. ඊරන්දිගෙන කියන්නේ පා. යාගේ යාගේ තමයි අවුලත අවු වෙන්නේ. යා තමයි දාන්න 64 මායම්. අම්මේ මගේ වයි. ඔයා දාන්න 64 මායම් ටික මොදන්න. විශ්වදර යන්න තෝනේ හොඳේ ඔයා. හරි. මට කියන්නේ ප්‍රශ්න මට ආව නිමන එක මේකන. මට කේන්ති ගලිටියම මෙහෙම කරලා ඔක්කොම කරලා ලස්සන චාටුවෙන් ඉඳලා මේ යා හෙමින් දෙනවා ඊට පස්සේ උඩට කියන්නේ මෙච්චර ඉඳලා කිව්වොත් කේස් කරයි විශ්ව දැන් මේ ප්‍රශ්න මං ආපු උත්තරේ හම්බුනේ නැදින්ද මං ආයේ ප්‍රශ්න අහනවා ඒක උත්තර දෙන එක අවුල් වගේ නම් ආයේ ඒ වගේ එකක් කියලා සේව් කරන්න තුන්වෙනි පාරට මං ආන්නේ කියන්නේ අතර මායන් වලට අවු වෙලා නැද්ද ජීවිතය අවු වෙලා තියෙනවා ඒ කියන්නේ මම නෑ කියන්න ඕනේ ඉතින් ලයිෆ් එකේ මම මගේ ජීවිතේ මම එහෙම දේවල් වලට මාඩුවලා තියෙනවා කාලක් තියෙනවා ඉතින් ඒව ඉවරයි දෙයිනි කියලා මට දැන් කිරින්දක් ඉන්නවා දරුව දෙන්නෙක් ඉන්නවා ඉතින් ගොඩක් සතුටයි සතුටින් ජීවත් වෙනවා සතුටින් ජීවත් වෙනවා ඔබට සතුටු වෙද දැන් සෑහෙන සතුටුයි වැඩි මිස් කරලා ගහන්න try කළා ප්‍රශ්නේ විශ්වමේ කොච්චර වැඩ තිබුණත් කොච්චර රෝගගත කිරීම වල හිටියත් කොච්චර දකින්න හිටියත් මේ ගෙදර අයත් එක්ක කාලය ගත කරන්න වෙලාව විශ්ව ඉතුරු කර ගන්නවමයි නේද ඒක ඒ විතරක් නෙවෙයි ඒකට තව දෙයක් එකතු කරන්න ඕනේ මගේ ගමට යන්න ඒ කියන්නේ මහනුවරට යන්න මම අනිවාර්යෙන් මාසෙට දවස් අඩුම 3ක් 4ක් 5ක් අයින් කරනවාමයි ඒක මම මගෙත් එක වැඩ කරන සහාය අධ්‍යක්ෂකවරු දන්නවා ඉතින් ඒගොල්ලෝ උඩින් try කරන එකක් බැරිද එකක් වරුවක් වගේ ඒවත් කිය ගියානවා ඉතින් මම කරුණා කරලා යන්න කතා කරන්න එපා ඉතින් අපි සහාය අධ්‍යක්ෂකවරු ඉන්නවා අපි වසන්තල ඉන්නවා කාරී ඉන්නවා කිව්වදේ මහේෂ්ලා එහෙම ඉතින් ඉල්ලනවා ඒක කියලා මම දෙන්නේ නැහැ මොකද හේතුව මට කොච්චර මගේ කාලෙම කොළඹ ගත කරත් මම කලාකරුවෙක් හැටියට මගේ මනස නිරවුල් කරගන්න හැම දෙයකටම මම මගේ ගමට ගිහිල්ලා මගේ දෙමව්පියොත් එක්ක මගේ සහෝදර සහෝදරියත් එක්ක මගේ ඉන්න හිත මිත්‍රාදින් එක්ක අසල්වැසියොත් එක්ක ඒ කාලේ ගත කරන එක මට ගොඩාක් සුන්දරයි. ඒ වගේම මාලිගාවට ගිහිල්ලා කීප මාලිගාවට ගිහිල්ලා ඒක මේ දවස් ටික මට කරන්න බැරුණා ගොඩක් මොකද මම ගියේ නෑ මේ මගේ දෙවෙනි දරුවගේ උපතියත් එක්ක 13 වෙනිදා තමයි අර මාස 3 සම්පූර්ණ වෙන්නේ. එදාටම දාන මගේ තාත්තගේ තුපන්දිරිය නොවැම්බර් 13 වෙනිදා එදා උදේම මාලිගාවට යනවා කිරියාර ඔක්කොම හදාගෙන ඒක තමයි තියෙන්නේ ප්ලෑන් එක මේ දවස් ටිකේ මේ විශ්වට තියෙන ආදරේ කොච්චරද කිව්වොත් මේ නේ හැමතුම් අපිට නවත්ත ගන්න බැරුව තීදි මනෝජ් මොකද කරන්නේ අපි යමු තව යමු තෝරකට සෝදේශනක් සෝදේශනක් ගියාද ඉන්නවද සෝදේශනක් හලෝ සුබෝදසන. ඔව්. අපි කතා කරමු. සුබෝදසන. හලෝ මම විශ්ව අයියට කතා කරන්න පුළුවන්ද? ඔව්. කතා කරන්න කියන්නම්. කතා කරමු. කතා කරන්න කියන්නම්. විශ්ව අයියා අහගෙන ඉන්නේ. අයියේ. ඇත්තටම ඔයා ගොඩක් හොඳට රඟපානවා. අපි ගොඩාක් අත නළුවේ තමයි ඔයා. Thank you very much නංගි. ඉතින් කොහොමද? ඉතින් අයියෝ ආගේ ඉදිරි වැඩ කටයුතු කොහමද? ඉදිරි වැඩ කටයුතු තුන්වෙනි පාරට කියලා. ටෙලිනාට්‍ය කීපේ වැඩ ඊට අමතරව චිත්‍රපටයක්ක වැඩ චිත්‍රපටි දෙකක වැඩ පටන් ගන්න තියෙනවා අපි කතා බහ කරලා තියෙන චිත්‍රපටි දෙකක. තාම ඒක වැඩ ආරම්භ කරන්නේ නැහැ. චිත්‍රපටයක් එන්න තියෙනවා 64 මාය චිත්‍රපටි මම රඟපානවා විතරයි. දැන් මේක වෙලා තියෙනවා දැන් දුරකතනේ රැඳිලා ඉන්නකොට මේ කතා බහට සවන් දෙන්න වෙලාවක් නැහැ නේ දැන් ආපු වෙලෙින්ද විශ්ව මෙතන දැක්ක වෙලෙින්දලා ටෙලිෆෝන් එකේ try කරනවා ගන්න මෙහෙට ඒක වෙලා තියෙන්නේ අර ප්‍රශ්නේ මගේ ඇරිලා තින්නේ ඒකයි මගේ ඇරෙනවා විශ්ව මේ දැන් ගෙදරත් සිනමාවට කලාවට ලොකු සම්බන්ධයක් තියෙනවා විශ්වත් කලාවත් එක්ක ඉන්නේ නමුත් ඉරන්දිව හොයාගත්තේ කලාවෙන් නෙවෙයිනේ නේද එරන්දි වගත කලාවෙන් නෙවෙයි එයා මගේ රසිකේ මගේ රසිකේ ඒ හරහා තමයි එයා මට ගොඩක් සම්බන්ධ වෙන්නේ ඉතින් ඒක මට ගොඩක් වැදගත් ඒ නිසා එයා හම්බෙන්නේ වෙනුනේ මෙල්බන් චොක්ලට්ද මුලින්ම නෑ එයා ලංකාව හම්බෙන්නේ මෙල්බන් චොක්ලට් එයා ගාති බොන්නේ බ්‍රිස්බන් එයා හිටියේ බ්‍රිස්බන් ඉතින් එහෙම ඊට පස්සේ ඒ ආදරේ වැඩි දුන්න මම වැඩි කරගන්න අපි
ගෙවල් දෙකට මම ටක් ගාලා දැනුවත් කරා මම කවද මම හරි අකමැති දෙයක් දෙමව්පියන්ට අකමැත්තෙන් දෙයක් කරන්න. ඉතින් ඒ වගේම ඒ දෙමව්පියන්ගේ දැනුවත් කරලා හැමදේම තමයි මම මේ හැමදේම කරලා තියෙන්නේ. ඒ අවසර නැතුව මම එයාව බලන්නවත් ගිහිල්ලා නැහැ හම්බෙන්නවත් මම කැමැත්තක් තිබුණේ නැහැ. ඒක මම දැන එක මගේ තියෙන දේ. අම්මද හැමදේම සංවිධානය කරන්නේ? අම්මා විතරනේ අම්මා තාත්තා අම්මට කියලා ඊට පස්සේ අක්කට කියලා තාත්තට කියලා එහෙම තමයි හැමදේම මම සංවිධානය කරේ මෙන්න මෙහෙම කියලා ඊට පස්සේ තමයි ඒගොල්ලෝ ඕම සංවිධානය කළොත් කරන්න වෙලා තියෙනවා අම්මට කියලා තාත්තට කියලා අක්කට කියලා ප්ලෑන් කරලා ඊට පස්සේ නේ මම ගර්ල් කැමතුනට පස්සේ අම්මලේ තාත්තට අක්කට දැනුවත් කරලා ඊට පස්සේ තමයි ඒගොල්ලන්ගේ ගෙදර ගියේ ඒගොල්ලන් හම්බෙන්නේ ගිහිල්ලා කතා කරලා එහෙම මේ වැඩ කඩදුරි කරේ අර මුලින්ම ඕස්ට්‍රේලියාවට ගිහ කතා මොකද එයා බලන්න ඊට පස්සේ කෙටි කාලයක් හිටියේ ලංකාවේ. ඊට පස්සේ ආ ගියා sorry. ඊට පස්සේ ආ ගියා මේ එයා අවුරුදු 10ක් 15ක් විතර ජීවත් වුණේ. ඉස්කෝලේ ගියත් ගොඩක් මෙහෙ මියුසිස් ගියාට පස්සේ ආ වැඩි කාලෙක මේ එහෙ තමයි ස්ටඩි කරේ ඔක්කොම ඩිග්‍රී කරේ හැමදේම. ඉතින් මේ ඊට පස්සේ මට මම يعني මට කෙටි කාල දවස් 10ක් 15ක් වගේ අපි දෙන ආශ්‍රය කරේ ඒකත් වැඩි කාල හම්මුනේ දෙපාරක් වගේ. දෙපා මේ කියන්නේ ගීත ටිකේ වෙලාවයි ඊට පස්සේ දෙමව්පියෝ අපේ ගෙදර ඒගොල්ලෝ අපේ ගෙදර ආපු වෙලාවෙ ඒ දෙක විතරයි. ඊට පස්සේ මට සිද්ධ වෙනවා يعني මේ සම්බන්ධයේ අපි මොන ඇති කරගන්න බෑ වැඩි දුණු කරගන්න බෑ නැත්නම් ඒගොල්ලෝ කිලිම ආපෝ වෙන්නේ කාලෙක ඉන්නේ කියලා. ඒ අර මම ඒ නිසා පළවෙනි වතාවට මම රටකට යනවා ඉතින් ඕස්ට්‍රේලියාවට ගිහිල්ලා ඒගොල්ලෝ කතා බහ කරලා මගේ තියෙන සම්බන්ධතාවය වැඩි දුණු කරගෙන ආවා ඉතින්. ඒක තමයි ඒ ගමන. ඔව්. විශ්ව හොඳ කතාවක් කිව්වා මේ දැන් අපි වැඩ තියෙන කාලෙට වැඩ කරනවා එතකොට අපි පුළුවන් තරම් අපේ කාලේ වැඩවලට යොදවනවා වගේම අර මනස නිදහස් කරගන්න එක නේද සමහර විට ටෙලිනාට්‍ය දෙක තුනක වැඩ කරද්දී චරිත දෙක තුනක් වෙන්න පුළුවන් ඒතර මේ ඔක්කොම කලවම් වෙනවා ඒක ඇත්තටම අර විවේකයක් ගන්නවා වගේම සමහරලාට ඒක රස්සාවට අදාළ දෙයක් වෙන්නත් පුළුවන් විශ්වනේ නැත්තම් එකට වැඩ කරලා ඒ මනසට විවේකය ඒක ගොඩක් අවශ්‍යම දෙයක්. ඒ කියන්නේ කලාකරුවට විශේෂයෙන්ම ඕනේ. කලාකරුවා කියන පුද්ගලයාට අනිවාර්යයෙන්ම ඕනේ ඒ නිදහස කියන දේ. අද අපේ ගොඩක් බිසි මම සමහර අපේ රංගන ශිල්පිනියෝ මම දවස් දෙකක් කරන්න වෙලා තියෙන තත්ත්වයක් උදාල් දෙනවා. ඒ ඇවිල්ලා වෙන මුකුත් නෙවෙයි ඒ හැමදේම බැලන්ස් කරන්න ඕනේ නේද? මම තුන් හතර පාරක් එකම දවසේ නාට්‍ය දෙකකම වැඩ කරලා තියෙනවා. හරි. ඉතින් ඒ නිසා ඒ වගේ අවස්ථාවක් මම කැමති නෑ. මොකද මම මේකට කැමති නැත්තේ මට අමාරුයි. ඒ කියන්නේ එහෙම වැඩ කඩතු කරන්න බැහැ මට. මොකද අපි එක අපි දැන් චරිතයක් කරනවා කියන්නේ ඒ චරිතයේ ඒ චරිතේට හානියක් නොවෙන්නත් ඕනේ. ඒ කරන චරිතෙ. මොකද මේ අපි කරන හැම චරිතයක්ම මේ සමාජයේ ජීවත් වෙන චරිතය. ඉතින් සමහර දකිකම ඉතින් මේ මගේ චරිතය වගේ මෙහෙම දේවල් වෙන්න පුළුවන්. ඉතින් එහෙම දේවල් වෙනවා. ඉතින් ඒ නිසා අපි ඒ කරන දේ මනස නිරවුල් කරගෙනයි අපි ඒ දේවල් වලට මේ යොමු වෙන්න ඕනේ. ඉතින් මම කියන්නේ ඕනම මිනිසෙකුට ඒ නිදහස තියෙන්න ඕනේ. විශේෂයෙන් ඒ නිදහස තියෙන්න ඕනේ කලාකරුවාට සහ දේශපාලඥයාට. ජනතාව ඉදිරියට යන්න නම් දේශපාලඥෙක් එයාගේ මනස නිරවුල් කරගෙන තියා ගන්න ඕනේ. ඒ නිදහස් කාලයක් කොහොම හරි අරගන්න පුළුවන් නම් ගොඩක් වටිනවා මිනිස්සුන්ට. නැත්නම් ඔය අසනීප තත්ත්වය හැමදේම වෙන්නේ ඒ නිසා තමයි. සුරංගේ මම අමාරුවෙන් ගොඩක් අගත්තු චරිතය අපි නාස්ති කරන්න යනවා කියලා හිතන්න එපා. හතනී කරන්න එපා. දෙවන සින්දුවත් කියමු. විනාශ වෙලා තියෙන දැන් අමුදේ නතන්න. ලොකු අක්ක බොල්ලද. Say
කරිඳු ළඟයි එළිය එළියට පාවුණා සුනිල දෑසයි සුමුදු දෑතයි එකට එක් වී හවුණා අනාථ වුණා තමයි නෑ විශ්ව බොහොම ස්තුතියි මේ ගායකයි රංගටයිත් අපි ඉරංගටයිත් ස්තුතියි කියලා මොකද ඒ දෙන්නත් අපි අද අමාරුයි දාලා තින්නේ විශ්වාද සින්දු කියන්න බලාගෙන නෙමෙයි හිටියේ අපි ඔක්කොම අමාරුයි දැන් ඔව් ඒ තමයි දෙන්න උමාරියට හොඳට ලෑස්ති වෙලා හිටියා උමාරිය අතරම එන අතරමඟ පොඩි අනතුරකට මුහුණ දීලා කියලා තමයි අපිට දැනගන්න තින්නේ මේ පොඩි එකක් ඈ මේ බය වෙන්නේ පා අපි ටිකමට ඒක පිළිවෙලක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා නේද? ඔව්. ඒක අපි පිළිවෙලක් කරලා ඉන්නම් කියලා වගේ එකක් කියයි කියලා. මේ මම කියන්නේ කි මේ ගා ප්ලේ කරනකොට අපි කැමරා අයියලා ඔක්කොම බොහොම ආසාවෙන් බලන් හිටියා මම ඒක දිහා බලන් හිටියේ. හරි ලස්සනයි නේ අයවතාවක් මතක් කරන්න ඕනේ ඒක. ඔව්. ඒක මොන හරි කියන්න උත්සාහ කරන උස්මකුත් තරම් කියන්න නෑ මම මොකුත් නෙමෙයි ඇහුවේ. විශ්ව ආගමත් එක්ක ලොකු බැඳීමක් තියෙනවානේ. සෑහෙන තියෙනවා. ඒක මම පොඩි කාලේ මගේ අම්මා තාත්තා මට හුරු කරපු දේ. ඉස්සර ඒකට මම තව ගොඩක් කැමති වෙන්නේ හේතුව මගේ අම්මා තාත්තා බුදුන් වදින්දි ගිහිල්ලා මම දන්නේ නැහැ පන්සල් මොකුත්. පළවෙනිම මිනිස්සෙක් දැක් ආස කරනවානේ. ඉතින් ඒ වගේ මම ගිහිල්ලා මගේ තාත්තා බුදුන් වදින්දි මං මෙහෙම වෙලා දැන් තාත්තා කියනවා මට එහෙම මෙහෙම ඇහිද්දි මං යන මම ඉඳගෙන පොඩි තාම මතකයි. ඉතින් මේ ඒ වගේ. ඊට පස්සේ අම්මාගෙන් මම බුදු පහන පත්තු කරන්න ඉල්ලනවා කවදාවත් දෙන්නේ නැහැ. පහන සුද්ධ කරන්නවත් දෙන්නේ නැහැ පළින්නම. එතකොට තව අගේ වැඩි නේ. අගේ වැඩි තව. ඊට පස්සේ පහන කාට එතන ලඟ වෙන්න බෑ. එහම අපේ ගෙදර තාත්තා මහදල දින විදියට. ඊට පස්සේ මේ අවස්ථාව දුන්නාට පස්සේ කරන්නේ පුදුමාකාර විදියට ඒ කියන්නේ හැන්දෑවේ 6 වෙද්දි ලෑස්තිල ඉන්න පහේ ඉඳන්ම ඔක්කොම සුද්ධ පවිත්‍ර කරගෙන හැමදේම කරගෙන ඒ දේ තියාගෙන බලන් ඉන්න ලෑස්ති කරගෙන ඉතින් ඒ ආසාව මගේ අම්මා මගේ තාත්තා මට දීලා තියෙනවා ඒ වගේම මගේ අක්කත් මමත් ඒ වගේම බුද්ධ ආගමුණුණල්ලදී ඒ වගේම අපි මම ගොඩක් ආසාවෙන් ආදරෙන් අදහනවා කතරගමදී අවුරුදු දෙපාරක් යනවා දෙසැම්බර් දවස් කිව්වේ දෙසැම්බර් 31 වෙනිදා හැම අවුරුද්දකම කතරගම ඉන්නේ කිරිවැරේ ඉන්නවා තමයි. මේ ආරංචියක් මේ අපේ පිරිසට විශ්ව බලන්න ඕනේ. නෑ අම්මේ මට හම්බ වෙනවා මට සහ මගේ අපේ කලාශිෂ්ට ආදේ කරන මිනිස්සු ගොඩාක් හම්බ වෙනවා. අපේ රසිකයෝ ගොඩාක් හම්බ වෙන ඉතින් විශ්ව බලන්න මේ දැන් දෙසැම්බර් 31 කතරගමට. ආදරෙන් මම මේ ප්‍රාර්ථනා කරනවා එන්නේ කියලා. එන්නේ ආරාධනා කරනවා. ඉතින් මේ අපි ජනවාරි පළවෙනිදා ලබද්දී
ඒක පටන් ගන්න තියෙන්නේ විජේ මහත්තයත් එක්ක මගේ තාත්තා පටන් ගත්තේ මුලින්ම තාත්තා උරුදු ගාන පටන් ගත්තේ මුලින්ම තාත්තා උරුදු ගාන මම 1996 පටන් ගත්තේ යන්න මම ඒතර හතර වසර ඉතින් අද ඉඳන් ඔව් මේ 29 මේ සම්පූර්ණ ඉතිහාස ලබලා දින නෑ ලැජ්ජ වෙන්නුනේ ඔක් කියන්නේ ඉතින් එතකොට මේ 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 අවුරුදු ගානක් දැන් ඉතින් හැම ජනවාරි පළවෙනිදා ලබද්දිම ඉන්නේ කිරිවෙහෙරේ එහෙම නැත්නම් කතරගම දේවාලේ ගාවේ ඉන්නේ පූජාව දෙන්න සූදානම්. ඉතින් ගොඩාක් සන්තෝෂයි අවුරුද්දම මේක කියන්නේ සුබ කරගෙන තමයි ඉදිරින් එන්නේ. ඒක තමයි නේද? ඒ වගේ කෙනෙක් එක්ක උදේ පාන්දර කතා කරන්න ලැබීමත් ලොකු සතුටක් පැයක් ගියා දැනුන්නේ නැහැ නේද විශ්ව? නෑ කිව්වා නේද ඒ ලකුමද ගෑ ගෑ ඉදී. පැය මදි වගේ නේද? විශ්ව එනං සියල්ල සාර්ථක වෙන්න සියල්ල යහපත් වෙන්න කියලා අපි විශ්වට ප්‍රාර්ථනා කරන සුබ ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මට ආරාධනා කරලා මෙතනට මගේ රසික රසික යනන්න මට කතා කරන්න අවස්ථාව ලැබුණාට ටෙලිනාඩ් ශේත්‍රයට ආදරය කරන චිත්‍රපට ශේත්‍රයට ආදරය කරන රසික රසික යන කතා කරන්න ලැබුණාට මට මෙතනට ගෙන්න බොහොම සුබ සඳනේ ඔබේ රූපයන් සංසාවටත් සියලු කාර්ය මණ්ඩලයේ සියලුලාට ඔය දිනට විශ්වාස කරනවා මේ අපි සෙල්ෆි එකක් මට තේරෙන මොකද එහෙමනම් මේක ඉතින් අපිට පොඩි මතක සටහනක් දෙන්න තමයි නුගසෙවනේ. හරි විශ්ව මේ එහෙමනම් අපේ www.rupayani.lk/facebook අපේ ෆෑන් පේජ් එකට ගිහිල්ලා සියල්ල දැක බලා ගන්න පුළුවන්. විශ්ව අපේ සුබ පැතුම් බොහොම ස්තුතියි. ජයන් ජයම වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා.